ಐಬೋವನ್ ಸುಭಸಂದ್ಯಾವಕ್ ಮೊಹತಿನ್ ಮೊಹತ ಯಾವತ್ ಕಾಲೀನವನ ದೇಶ ವಿದೇಶ ವ್ಯಾಪಾರಿಕಲೋಕೆ ತೊರತುರು ಒಬ ವೆತಟ ಸಮೀಪ ಕರನ ಜಾತಿಕ ರೂಪಾಣಿ ಗೆನೇನ ಸತಿಪತಾ ವ್ಯಾಪಾರಿಕ ತೊರತುರು ಸಂಗ್ರಹಯ ಬಿಸಿನೆಸ್ ಇನ್ ಬ್ರೀಫ್ ಅದ 2024 ಏಪ್ರಿಲ್ 28 ವೆನಿದಾ ಮೇ ಯೊಮುವನ್ನಿ ಅದ ನಿಯಮಿತ ಬಿಸಿನೆಸ್ ಇನ್ ಬ್ರೀಫ್ ಪೆಲಗಸ್ಮ ವೆತಟ ಲೋಕ ದೃಷ್ಟಿಮಿತಿಕ ಸತಿಯಟ ಸಮಗಾಮೀವ ವಿಷನ್ ಕ್ಯಾ ಅಕ್ಷಿ ಸೌಖ್ಯ ಪ್ರವರ್ಧನೆ ವೆನುವೆನ್ ವೆಡಸಟಹನಕ್ ದಿಯತ್ ಕರಾಯಿ ಅನಾಗತ ನಾಯಿಕಾವನ್ ಬಿಹಿಕರ್ನು ಪಿನಿಸ ಕಾಂತಾವನ್ ಸೌಬಲ ಗೆನ್ವೀಮಟ ಲೈಫ್ ಬಾಯ್ ಶಾಂಪು ಲಕ್ಷಯಕಟ ಅಧಿಕ ಪ್ರತಿಜ್ಞಾ ಲಬಾಗನಿಮಿನ್ ಈಟ ಶಕ್ತಿಮತ್ ಸಹಯೋಗ್ಯಕ್ ದಕ್ವಾಯಿ ಲಂಕಾ ಬೆಂಕುವೇ ಮಾತರ ತಿಯಗೊಡ ಶಾಖಾವ ನವ ಪರಿಶ್ರೇಕ ಸಿಟ ಮಹಜನ ಸೇವೆಯಟ ಕೆಪವೇ ಪ್ರಮಿತಿಗತ ವಿದುಲಿ ಕಾರ್ಮಿಕ ಶಿಲ್ಪೀನ್ ಬಿಹಿಕಿರೀಮಟ ಪೊಲಿಕ್ರೋಮ್ ವೆತಿನ್ ಪುಹುನು ವೆಡಸಟಹನ ಗಾಲ್ಲ ಕರಾಪಿಟಿಯ ನಗರೇಟ ಎಲ್ಒಎಲ್ಸಿ ಫಿನಾನ್ಸ್ ಶಾಖಾವ David Piris Automobiles BAIC X552 SUV Motor Rode Sandaha Pera Anuvum Arambai Loka Drushtimitika Satiyata Samagamiva Vision Kya Akshi Saukya Pravardhane Viduin Vedasatanak Deyat Karai ಶ್ರೀ ಲಂಕಾವೇ ಪ್ರಮುಖತಮ ದೃಷ್ಟಿ ಸಹ ಶ್ರವಣ ಸೇವಾ ಸಹ ಎಸ್ ಕನ್ನಾಡಿ ವಿಸಂದುಂ ಸಪಯನ್ನಾವು ವಿಷನ್ ಕ್ಯಾ ಆಯತನೆಯ ಲೋಕ ದೃಷ್ಟಿಮಿತಿಕ ಸತಿಯ ವಿನುವೆನ್ ವಿಷನ್ ಕ್ಯಾ ಪ್ರೈಮರಿ ಐ ಸ್ಕ್ರೀನಿಂಗ್ ಪ್ರೋಗ್ರಾಂ ವೆಡಸಟಾನ ಮೆಲೆಸ ಹಂದುನ್ವಾ ದುನ್ನ ಎಮ ವಿಷನ್ ಕ್ಯಾ ಐ ಸ್ಕ್ರೀನಿಂಗ್ ಅಧ್ಯಾಪನಿಕ ಮೆವಲಂ ಕಟ್ಟಲ ಸಹ ಉಪಕರಣ ಕಟ್ಟಲ ಹಂದುನ್ವಾ ದೀಮದ ಮೆಹಿದಿ ಸಿದೂನ ಜಾತಿಕ ಮಟ್ಟಮಿನ್ ದಿಯತ್ಕಲ ಮೆಮ್ ವೆಡಸಟಾನ ತುಲಿನ್ ಪಾಸಲ್ ವಯಸೇ ದರುವನ್ ಪೌದ್ಗಲಿಕ ಸಹ ರಾಜ್ಯ ಸೇವೆಯ ಸೇವಕೀನ್ ಅಕ್ಷಿ ಸೌಖ್ಯ ಪಿಲಿಮದ ದನುವತ್ ಭಾವೆ ಎತಿಕಿರಿಮ ಸಹ ಅದಾಲ ಪ್ರಜಾವ ಅಕ್ಷಿ ಸೌಖ್ಯ ಪಿಲಿಬಂದ ಮನಾ ಅವಬೋಧ್ಯ ಎತಿಕಿರಿಮ ಮೆಮ ವೆಡಸಟಾನೆ ಅರಮುಣ ಬನವಾ ಮೇ ಪಿಲಿಬಂದ ದನುವತ್ ಕಿರಿಮೆ ಮಾಧ್ಯ ಹಮುವ ವಿಷನ್ ಕ್ಯಾ ಆಯತನೀದಿ ಪವತ್ತುನ ಮೆಮ ಮಾಧ್ಯ ಹಮುವ ಸಂದಹ ವಿಷನ್ ಕ್ಯಾ ಸಾಮಾನ್ಯಧಿಕಾರಿ ಹರ್ಷ ಮಧುರಂಗ ವಿಷನ್ ಕ್ಯಾ ಅಕಾಡೆಮಿ ಪ್ರಧಾನ ವಿದ್ಯಾ ಜಯರತ್ನ ಶ್ರೀಲಂಕಾ ಅಕ್ಷಿ ಶಾಲೆ ವೈದ್ಯವರುಂಗೆ ಪಾಸಲೆ ಸಭಾಪತಿ ಸಹ ಅಕ್ಷಿ ವಿಶೇಷಜ್ಞ ವೈದ್ಯ ಅಮಿಲದಸ್ ಅಲ್ವಿಸ್ ಯಾನ ಮಹತ್ವರುನ್ ಎಕ್ಕುಣ ಸೆಮಟ ಅಕ್ಷಿ ಆರಕ್ಷಣ ಉಪಕರಣ ಸಹ ಸೇವಾ ಸಮೀಪ ಕಿರೀಮೆ ಅರಮುನೇನ್ ವಿಷನ್ ಕ್ಯಾ ಆಯತನೆಯ ವೆಡಸಟಾನ್ ಕಿಹಿಪ್ಯಾಕ್ ಸಂವಿಧಾನೆ ಕರ್ತಿಬಿನ ಬವದ ಮೆಹಿದಿ ಅನಾವರಣೆ ಕಿರುಣ ಲೋಕ ದೃಷ್ಟಿಮಿತಿಕ ಸತಿಯ ತುಲ ಲಂಕಾವೇ ಪಾಸಲ್ ಸಿಯಕಟ ಮೆಮ ಅಕ್ಷಿ ಪರೀಕ್ಷಾ ಕಟ್ಟ ಲಬಾದೀಮಟ ನಿಯಮಿತವನವ ಮೇ ಸತ್ಕ್ರಿಯಾವ ಸಂಕೇತವತ್ ಕರ್ಮಿನ್ ಪಾಸಲ್ ಕಿಹಿಪೇಕಟ ಸಹ ಲದುರು ಪಾಸಲ್ ಕಿಹಿಪೇಕಟ ಅಕ್ಷಿ ಪರೀಕ್ಷಾ ಮೆವಲಂ ಕಟ್ಟಲ ಪರಿತ್ಯಾಗ ಕಿರೀಮದ ಮೆಹಿದಿ ಸಿದೂರ ಅನಾಗತ ನಾಯಿಕಾವನ್ ಬಿಹಿಕರ್ನು ಪಿನಿಸ ಕಾಂತಾವನ್ ಸೌಬಲ ಗೆನ್ವೀಮಟ ಲೈಫ್ ಬಾಯ್ ಶಾಂಪು ಲಕ್ಷಯಕಟ ಅಧಿಕ ಪ್ರತಿಜ್ಞಾ ಲಬಾಗನಿಮಿನ್ ಈಟ ಶಕ್ತಿಮತ್ ಸಹಯೋಗ್ಯಕ್ ದಕ್ವಾಯಿ ರಟೇ ಅನಾಗತೆ ಬಾರ ಗೆನೀಮಟ ಸಿಟ್ನ ತರುಣ ಪರಪುರ ಸತು ಅಭಿಲಾಷಯನ್ ವೆನುವೆನ್ ಸಿಹಿನ ದಕಿನ ಔಂಟ ವಡಾ ಹೊಂದ ಅನಾಗತಯಕ್ ನಿರ್ಮಾಣೆ ಕಿರೀಮ ವೆನುವೆನ್ ಲೈಫ್ ಬಾಯ್ ಶಾಂಪು ಪೆರಮುಣ ಗನಿ ಏ ವೆನುವೆನ್ ವಿವಿಧ ಕ್ಷೇತ್ರಯನ್ ತುಲಿನ್ ಸುಶಶಿ ಬಲಪ್ಯಾಂ ಎತು ಕಿರೀಮಟ ಸಮತ್ತು ಕಾಂತಾ ಚರಿತ್ಯನ್ಹಿ ವೆದಗತ್ಕಂ ಪಿಲಿಬಂದ ತೀರ್ಣಾತ್ಮಕ ಸಂವಾದಯಕ್ ಗೌರವನೀಯ ವಿದ್ವತ್ ಮಡುಲ್ಲಕಗೆ ಸಹಭಾಗಿತ್ವೇನ್ ಪೌತುನ್ ಲಭುವ ಏ ಅನುವ ತಮನ್ ನಿಯೋಜನೆ ಕಲ ಸ್ಯಾಮ ಕ್ಷೇತ್ರೇಕದೀಮ ಮುಹುಣದುನ್ ಅಭಿಯೋಗ್ಯನ್ ಜಯಗನಿಮಿನ್ ಇತಿಹಾಸ ತುಲ ನೊಮೆಕೆನ ನಾಮಯಕ್ ಸನ್ನಿಟುಹಾನ್ ಕಲ ಶ್ರೀಲಂಕೀಯ ಕಾಂತಾವನ್ ವೆತ ನಿರಂತರ ಗೌರವ ಪುದುಕಿರೀಮ ರಟೇ ಅನಾಗತ ಪರಪುರುಹಿ ವಿಶ್ವಾಸೇ ಸಹ ಶಕ್ತಿಯ ಇಹಲನಂಗ್ವೀಮೆ ವೆದಗತ್ ಪಿಯವರ್ಕಿ ಇವನ್ ಶ್ರೀಲಂಕೀಯ ದಿರಿಯ ಕಾಂತಾವನ್ ರಟ ಜಾತಿಯ ವೆನುವೆನ್ ಸಿದುಕಲ ಕೆಪವೀಮ ವೆನುವೆನ್ ನಿಸಿ ಗರುತ್ವಕ್ ಲಬಾದೀಮೆ ವೆದಗತ್ ಕಮಹ ಅವಶ್ಯತಾವ ಪೆನ್ವಾದೂನ್ ಮೆಮ ವಿದ್ವತ್ ಸಾಕಾಚಾವ ವತ್ಮನ್ ತಾರುಣ್ಯ ದಿರಿಗನ್ವೀಮೆ ಸುವಿಶೇಷಿ ಪಿಯವರಕ್ ಲೆಸ ಸಲಕೆನವ ಮೆಮ ವಿದ್ವತ್ ಸಾಕಾಚಾವ ಸಂದಹ ವಿಶ್ರಾಮಿಕ ಶ್ರೇಷ್ಠಾಧಿಕರಣ ವಿನಿಸುರು ಶಿರಾಣಿ ತಿಲಕ ವರ್ಧನ ಹಿಟಪು ಕ್ಯಾಬಿನೆಟ್ ಅಮಾತ್ಯ ಫೆರಿಯಲ್ ಅಶ್ರಫ್ ನೀತಿಜ್ಞ ಜರಾಶಾ ತಂಬಯ್ಯ ಲಮಾಹ ನವಯೌನ್ ವಿಯಪಿಲಿಮದ ಮನೋವಿದ್ಯಾಜ್ಞ ಕಥಿಕಾಚಾರ್ಯ ಆಚಾರ್ಯ ಜಿಸೆಲ್ ದಾಸ್ಯನ ಮಹಾತ್ಮೀನ್ ಸಮಗ ಸಭಾವ ಮೆಹವಿಮ್ಮ ಯಶೋಧರಾ ಪತಂಜಲಿ ಮಹಾತ್ಮೀಯ ವಿಸಿನ್ ಸಿದುಕಲಾ ಲೈಫ್ ಬಾಯ್ ಶಾಂಪೂ ವಿಸಿನ್ ಮೆಮ ವೆಡಸಟಹಾನ ಹರಹ ಇಟುಕರ ಗೆನೀಮಟ ಅಪೇಕ್ಷಾ ಕರ್ನ ಅರಮುಣು ಪಿಲಿಮದ ಮನಾ ಅವಬೋಧ್ಯಕ್ ಮೆಮ ವಿದ್ವತ್ ಸಾಕಾಚಾವತುಲಿನ್ ಲಬಾಗತ ಹೆಕಿಯು ಬವ ಯುನ್ಲಿವರ್ ಶ್ರೀಲಂಕಾ ಬ್ಯೂಟಿ ವೆಲ್ಬೀನ್ ಸಹ ಪರ್ಸನಲ್ ಕ್ಯಾ ಅಲವಿ ಅಧ್ಯಕ್ಷ ಶಮಾರಾ ಸಿಲ್ವಾ ಮಹಾತ್ಮೀಯ ಮೆಹಿದಿ ಪ್ರಕಾಶ ಕರುಣ ಶ್ರೀಲಂಕಾವ ತುಲ ವಿಶಿಷ್ಟತ್ವೇಟ ಪತ್ ಕಾಂತಾ ಚರಿತ್ಯಾನ್ವಿತ ಗೌರವ ದಕ್ವೀಮ ವಿನುವೆನ್ ವು ಹಿಸ್ತನಕ್ ಪುರುವಾಲಮಿನ್ ಮ್ಯೂಲೆನ್ ಲೊವೆ ಸಮಗ ಎಕ್ವ ಮೆಮ ವೆಡಸಟಾನ ದಿಯತ್ಕಲ ಅತರ ಏ ವಿನುವೆನ್ ಪ್ರತಿಜ್ಞಾ ಲಕ್ಷಯಕಟ ವೆಡಿ ಪ್ರಮಾಣಯಕ್
ජනතාව විසින් ලබා දී ඇති බවද ෂමරා සිල්වා මහත්මිය පවසනවා. විශිෂ්ට කාන්තා චරිතයන්හි ප්‍රතිමා නිර්මාණයේදී සෑම ප්‍රතිඥාවක් සඳහාම රුපියල් 5ක මුදලක් වෙන් කිරීමට ලයිෆ් බෝයි කටයුතු ද ඇති බවත් මෙහිදී සඳහන් කෙරුණා. එම ප්‍රතිඥා ලබා දීම සඳහා සියලු ශ්‍රී ලාංකිකයින් වෙත ආරාධනා කරන අතර ඒ සඳහා www.inspiregirls.lk තුලින් එම ප්‍රතිඥාවන් ලබා දීමේ අවස්ථා යුන්ලිවර් ශ්‍රී ලංකා උදා කර දී තිබෙනවා. ලංකා බැංකුවේ මාතර තිහගොඩ ශාඛාව නව පරිශ්‍රයක සිට මහජන සේවය සඳහා විවෘත කිරීම පසුගියදා සිදු වුණා. ලංකා බැංකුවේ මාතර තිහගොඩ ශාඛාව නව ගොඩනැගිල්ල විවෘත කිරීම ලංකා බැංකුවේ නියෝජ්‍ය මහා කළමනාකාර ශාඛා මෙහෙයුම් ප්‍රියාල් සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. මේ අවස්ථාවට ලංකා බැංකුවේ දකුණු පළාත් සහකාර මහා කළමනාකාර මනෝෂිකා හේරත් මහත්මිය ඇතුළු ඉහළ කළමනාකාරීත්වය සහ ආරාධිතින් රැසක් එක්ුණා. ශාඛාව විවෘත කිරීමෙන් අනතුරුව නියෝජ්‍ය මහා කළමනාකාර ප්‍රියාල් සිල්වා මහතා විසින් මුල්ම ATM යන්ත්‍ර ගනුදෙනුව සිදු කෙරුණා. ලංකා බැංකුවේ අනාගත ගනුදෙනුකරුවන් නියෝජනය කරමින් තිහගොඩ ප්‍රාථමික විද්‍යාලයේ සිසු දරුදරියන්ට හරිත කැකුළු නව ගිණුම් ආරම්භ කිරීම සහ ත්‍යාග ප්‍රදානය කිරීමද මෙහිදී සිදු කළා. විවෘත කිරීමේ අවස්ථාව සංකේතවත් කරමින් ප්‍රදේශයේ ප්‍රමුඛ ව්‍යාපාරිකයින් ඇතුළු ගනුදෙනුකරුවන් රැසක් මෙදින ගනුදෙනු කිරීමද සිදු කෙරුණා. ලංකා බැංකුව තිහගොඩ ශාඛාවේ කළමනාකාර නිරෝෂිකා ලසන්ති මහත්මිය ඇතුළු නිලධාරීන් විසින් විවෘත කිරීමේ උත්සව අවස්ථාව සංවිධානය කර තිබුණා. ප්‍රමිතිගත විදුලි කාර්මික ශිල්පීන් බිහිකිරීම වෙනුවෙන් පොලික්‍රෝම් පවත්වන පුහුණු වැඩසටහන් මාලාවේ 41 වන පියවර අනුරාධපුර වයිට් හවුස් හෝටලයේදී පසුගියදා පැවැත්වුණා. දිවයින පුරා විසිරී සිටින විදුලි කාර්මික ශිල්පීන් නිසි ප්‍රමිතියකට අනුව යහපත් සහ උසස් තාක්ෂණික සේවා සපයන ශිල්පීන් ලෙස සමාජගත කිරීම මෙම පුහුණු වැඩසටහනේ අරමුණ වනවා. මහජන උපයෝගිතා කොමිසමේ ඉල්ලීමක් පරිදි සිදු කරන මෙම පුහුණු වැඩසටහන සඳහා ලංකාවේ විදුලි කාර්මික උපාංග නිෂ්පාදනයේ ප්‍රමුඛයා වන පොලික්‍රෝම් මේ සඳහා බරපැන දරනවා. 2025 වසරේ ජනවාරි සිට විදුලි කාර්මිකයන් සඳහා ජාතික වෘත්තීය පුහුණු සහතිකය අනිවාර්ය කර ඇති පසුබිමක ප්‍රායෝගික හා අත්දැකීම් පමණක් ඇති විදුලි කාර්මික ශිල්පීන් හට වෘත්තීය පුහුණු අධිකාරියේ උපදේශකත්වය යටතේ මෙම පුහුණු වැඩසටහන පවත්වනවා. මෙලෙස ලබා දෙන පුහුණුවෙන් අනතුරුව 4 වන ශ්‍රේණියේ ජාතික වෘත්තීය පුහුණු සහතිකය NVQ Level 4 එම ශිල්පීන් වෙත හිමිවෙනවා. එමගින් ඔවුන්ගේ වෘත්තීය සඳහා වඩාත් පිළිගැනීමක් හිමිකර දීම වැඩසටහනේ ප්‍රධාන අරමුණ වනවා. ඉන් අනතුරුව එම ශේෂ්ත්‍රයට අදාළ උපාධියක් දක්වා හැදෑරීමට මෙම සහතිකය මූලික සුදුසුකමක් වනවා. මෙදින පැවති වැඩමුළුව තුළින් නවීන තාක්ෂණය හා විදුලි උපාංග පිළිබඳ හඳුන්වාදීමක්ද සිදු කරනවා. වැඩසටහන උතුරු මැද පළාත් සමූපකාර හා යෞවන කටයුතු පිළිබඳ අමාත්‍යාංශයේ ලේකම් සිරිමවන් ධර්මසේන මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කරනවා. මෙම අවස්ථාවට මහජන උපයෝගිතා කොමිෂම, පොලික්‍රෝම්, වෘත්තීය පුහුණු අධිකාරිය, ලංකා බැංකුව යන ආයතනවල උසස් නිලධාරීන්ද එක් වුණා. පුහුණු වැඩමුළුව සඳහා අනුරාධපුර දිස්ත්‍රික්කයේ විදුලි කාර්මික ශිල්පීන් 100කට අධික පිරිසක් එක් වුණා. LLC ෆිනෑන්ස් ගාල්ල කරාපිටිය නගර ශාඛාව විවෘත කිරීම පසුගියදා සිදු වුණා. කරාපිටිය LLC ෆිනෑන්ස් ශාඛාව කරාපිටියේ නව මාතෘ රෝහල ඉදිරිපිට ස්ථාපිත කර තිබෙනවා. මෙම ශාඛාව මගින් තවදුරටත් තම ගනුදෙනුකරුවන්ට සමීපව ඉතා පහසුවෙන් මූල්‍ය සේවා සැපීමට අපේක්ෂා කරන බව LLC ෆිනෑන්ස් කරාපිටිය ශාඛාව විශ්වාසය පළ කරනවා. අභිනව ශාඛාව විවෘත කිරීම LLC ෆිනෑන්ස් සභාපති කොන්රඩ් ඩ්‍රයස් මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. LLC ෆයිනෑන්ස් සමාගම ලංකාවේ සියලු දිස්ත්‍රික්කවල ශාඛා 210කට වැඩි ප්‍රමාණයක් මේ වෙනකොට ආරම්භ කරලා තියෙනවා. මේ හරහා අපි ගනුදෙනුකරුවන් 106කට වඩා වැඩි ප්‍රමාණයකට සේවා සපයනවා. අපේ බලාපොරොත්තුව වඩාත් වැඩි දියුණු වූ මෙම කරාපිටිය නගරයට කාර්යක්ෂම මූල්‍ය සේවාවන් ලබා දීම. බැංකු නොවන මූල්‍ය සමාගම් අතරේ ප්‍රධාන ස්ථානය, එහෙම නැත්නම් පළවෙනි ස්ථානය අරන් තියෙන LLC ෆයිනෑන්ස් සමාගම බැංකු නොවන මූල්‍ය ශේත්‍රයේ සියලුම ගනුදෙනු වලින් මාකට් ෂෙයාකෙන් නැත්නම්
වෙළඳපොලෙන් 125ක පමණ ප්‍රමාණයක් නියෝජනය කරනවා. ඉතාමත් මෑත කාලයේදී LLC ෆයිනෑන්ස් සමාගම ඩිජිටල් තාක්ෂණය ඔස්සේ ගනුදෙනුකරුවන්ට ලබා දුන් සේවා සඳහා ඇගීමක් ලක් වෙනවා. ලංකා ටෙක්නොවේෂන් උත්සව ප්‍රදානයේදී රන් සම්මාන පහක් දිනා ගන්නවා. ඒක ලංකා IP සමාගමෙන් තමයි සංවිධානය කරේ. ඉතින් මේකෙන් හැඟවෙන්නේ තාක්ෂණයත් මේ ගනුදෙනු වලට එකතු කරගෙන ගනුදෙනුකරුවන්ට වඩාත් කාර්යක්ෂම සහ වඩාත් පහසු සේවයක් ලබා දෙන්න LLC ෆයිනෑන්ස් ආයතනය කැප වෙන බවයි. ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් ප්‍රයිවට් ලිමිටඩ් අලුතින්ම ආනයනය කරන BAIC X552 SUV රථය ශ්‍රී ලංකාවේ අලෙවි කිරීම සඳහා පෙර ඇනවුම් බාර ගැනීම නිල වශයෙන් පසුගියදා ආරම්භ කළා. ඒ අනුව BAIC X552 SUV රථ මිලදී ගැනීමේ පළමු පාරිභෝගිකයින් 15 දෙනා සිය තැන්පතු මුදල් ලබා දීම නිල ආරම්භය වෙනුවෙන් පැවති උත්සවයේදී සිදු කරුණා. ශ්‍රී ලංකාවේ මෝටර් රථ වාහන කර්මාන්තයේ නව්‍යකරණයෙන් හා තත්වෙන් උසස් නිෂ්පාදනවල සහ සමකල නොහැකි පාරිභෝගික සේවයේ නව යුගයක් උදා කරමින් බීජිං ඔටෝමෝටිව් ඉන්ඩස්ට්‍රි හෝල්ඩින්ස් කම්පැනි ලිමිටඩ් BAIC සමග උපාය මාර්ගික ගිවිසුමකට එළඹුණු බව ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් පසුගියදා නිවේදනය කළා. මේ වන විට ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් අනාගත ප්‍රවාහනයේ නියමුවාවන BAIC X552 SUV රථය ආනයනය කිරීමට සහ ඔටෝමොබයිල් නිෂ්පාදන එකලස් කිරීම සහ අගය එකතු කර බෙදා හැරීමට මෙරට කර්මාන්ත අමාත්‍යාංශය විසින් අනුමැතිය ලබා දී තිබෙනවා. ඒ අනුව ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් BAIC X552 ඔන සාමාන්‍ය රථය සහ BAIC X552 ලක්ෂරි සියලු අංගෝපාංගවලින් යුතු රථය ලෙස මාදිලි දෙකක් මෙරටට හඳුන්වා දීමට නියමිත වනවා. ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් අලෙවි කරනු ලබන බ්‍රෑන්ඩ් නිව් BAIC X552 රථය ආසන 5කින් යුතු 1500cc ටර්බෝ එන්ජිමක් සහිත 7DCT ගිය පද්ධතියක් සහිත පෙට්‍රෝල් ඉන්ධන භාවිතා වන නූතන පහසුකම් සහිත වාහනයක් වනවා. සියලුම BAIC X552 මාදිලි රියදුරු මගින් සහ පැති එයාබැග් සහ එයා කර්ටන් ඇතුළු එයාබැග් 6කින් සමන්විත වනවා. ඊට අමතරව මහන්සියෙන් රිය පැදවීමේ සංඥා අංශක 360 කැමරා සහ සොර සතුරු ක්‍රියා ඇඟවීමේ නාදයන්ගෙන්ද සමන්විත වනවා. BAIC X552 රථ සඳහා අමතර කොටස් සහ තාක්ෂණික සහාය ඇතුළු අලවෙන් පසු පාරිභෝගික සේවාද ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් සහතික කරනවා. BAIC X552 රථ සඳහා පෙර ඇනවුම් දැන් ලබා ගන්න අතර 2024 ජූනි මස වන විට ඇනවුම් බෙදා හැරීම ආරම්භ කරන බවටද ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් විශ්වාසය පළ කරනවා. මේ අවස්ථාවේදී අදහස් දැක්වීම සඳහා ඩේවිඩ් පීරිස් සමූහ ව්‍යාපාරයේ සභාපති සහ කළමනාකාර අධ්‍යක්ෂ රෝහණ දිසානායක, ඩේවිඩ් පීරිස් ඔටෝමොබයිල්ස් අධ්‍යක්ෂ මහේෂ් ගුණතිලක යන මහතුරුන් විසින් සිදු කළා. ඒ සමගින් මේ සතියේ නියමිත බිස්නස් ඉන් බ්‍රීෆ් නිමවට පත් වෙනවා. හමු වෙමු ලබන සතියේ සුපුරුදු වෙලාවට. එතෙක් ඔබට ජයග්‍රහී සතියක්. අයිබෝවන්.